පාලිමේන්තයේ ඉදිරි න්‍යාය පත්‍රය පිළිබඳ සාකච්ඡාව පවණයි සිද්ධ වුණේ. රිලව් යවන එක ගැන ඒ වගේ උත් නැද්ද කතා කරන්නේ? රිලව් යවන එක ගැනත් කතා කරා. අපේ මන්ත්‍රීවරයෙක් කිව්වා රිලව් යවන එක හොඳයි, වගබින් නාශ වෙනවයි කියන කාරණාව. එතකොට ජනාධිපතිතුමා කිව්වා මේ ඒ රිලව්ට තමයි චීනෙන් වීසාවිලා නැහැ කියලා. අද රිලව් චීන යවන එක ගැන කතා කරා. අපේ මන්ත්‍රීවරු කිප දෙනෙක් රිලව් චීන යවනට විරුද්ධ වුණා. නමුත් අනෙක් සියලු මන්ත්‍රීවරු රිලව් චීනට යවන්න ඕනේ කියලා. ඒ කියන්නේ රිලව් කීයක් යවනද? රිලව් අවම ලක්ෂයක්වත් යවන්න ඕනේ. විරුද්ධ වුණ මන්ත්‍රීවරුන්ට දැඩි ලෙස විරුද්ධ වුණ අනෙක් මන්ත්‍රීවරු කණ්ඩායම රිලව් රට යැවිය යුතුයි කියලා. ඒ කියන්නේ දැන් රිලව් ලක්ෂයක් යවනවා? අනිවාර්ය යවනවා. යැවිය යුතුයි. රටේ ජනතාව හැටියට බලාපොරොත්තු තියාගන්න පුළුවන් තත්ත්වයක්, ඉතාමත්ම හොඳ තත්ත්වයක් නිර්මාණය වෙමින් යනවා. ඒක තමයි විශේෂයෙන්ම ජනාධිපතිතුමා ප්‍රකාශ කරන්නේ. එම IMF එක පිළිබඳව පාර්ලිමේන්තුවට ගන්න අවස්ථාවේ ඒ පිළිබඳව සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකෙදි විශේෂයෙන්ම විපක්ෂයට අවස්ථාවක් තියෙනවා මේකට කැමතිද නැද්ද කියන එක ඉදිරිපත් කරන්න. විශේෂ ඡන්දේදී බලා ගන්න පුළුවන් විපක්ෂය කොහොමද ඒ පිළිබඳව කටයුතු කරන්නේ කියලා. අපි හුඟක් පහළට වැටුණා. ඔබතුමාලා දන්නවා ඒක. අපි එතන ඉඳන් දැන් අඩියෙන් අඩිය උඩට යන්න උත්සාහ කරනවා. උඩට යමින් ඉන්නේ. හතරෙන් පස්සේ මොන වගේ තත්ත්වෙට වැටෙයිද කොහොමද? අපි විශ්වාස කරන අවුරුදු හතරක් මේ වර්ෂයේ අවසාන වෙනකොට අපි යම්කිසි ස්ථාවර තැනකට මේ රට ගේන්න අපිට පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. රටේ ලෝකෙ සිදුවෙන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.